එකපාරම දොර වහනවා. තරහක් නිසා එහෙම නැත්නම් හදිසියෙන් මොනවා හරි හේතුවක් නිසා දොර වහගෙන යනවා හයියෙන්. එතකොට ලොකු ශබ්දයක් එනවා. එකපාරම අපි ගැස්සෙනවා. අන්න ඒකට කතා බහෙදි කියනවනේ දඩස් ගහලා දොර වහනවා. දඩස් ගහලා දොර වහන්න එපා. එයා දඩස් ගහලා දොර වහගෙන එළියට ගියා. මම දන්නේ මොකද කියලා. මෙන්න මේ වගේ අදහස් එදිනදා කතා බහෙදී අපිට අනන්තවත් පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා මේ පාඩම් මාලාව තුලින් මේ වගේ පාඩම් ගොඩාක් එක දිගට මම ඔයාට ගෙනෙන්න සූදානමින් ඉන්නවා. ඒ නිසා වෙනද වගේම සුපුරුදු විදියටම මගේ channel එකත් එක්ක එක දිගට රැඳිලා ඉන්න. මෙතෙන් පටන් ඉදිරියට එක ළඟ වීඩියෝ ගොඩක් ඔයාට ලැබෙන්න සූදානම් කරලා තියෙනවා. ඔයාට මගේ online classes, physical classes, ඒ වගේම residential classes වලට සම්බන්ධ වෙන්න පුළුවන්. දඩස් ගහලා දොර වහනවා. මෙන්න මෙතනදී අපි පාවිච්චි කරන්න ඕනේ ක්‍රියාපදේ තමයි slam. Slam means to shut with sudden force so as to produce a shock or noise. Don't slam the door. Don't slam the door. He slammed the door and went away. He slammed the door and went away. එයා වේගයෙන් දොර වහලා ඉතින් කතා කරනකොට කියන්නේ එයා දඩස් ගාලා දොර වහලා යන්න ගියා. He slammed the door and went away. He got off the car. ඔන්න අපි අර වාක්‍ය ටිකක් දීර්ඝ කරනවා. He got off the car. He got off the car. He got out of the car. ඔය දෙආකාරයෙන්ම අපිට ඔක කියන්න පුළුවන්. He got off the car or he got out of the car. Slammed the door and went away. එයා කාර් එකෙන් බැස්ස එළියට දඩස් ගාලා දොර වැහුවා වහලා යන්න ගියා. කොහොමද ඒක කියන්නේ? He got off එහෙම නැත්නම් he got out of the car, slammed the door and went away. කිහිප සැරයක්ම මම ඔයාට කියලා තියෙනවානේ දොර දඩස් ගාලා වහන්න එපා කියලා. I told you මම ඔයාට කියලා තියෙනවා. I have told you. I told you several times. Several times කිහිප සැරයක්ම not to slam අන්න don't කියලා වාක්‍යයක් මැදට අපිට පාවිච්චි කරන්න බෑ. ඒ නිසා අපි කියනවා not to slam the door. Not to slam the door. දොර දඩස් ගාලා වහන්න එපයි කියලා මම කිහිප සැරයක් ඔයාට කියලා තියෙනවා. කොහොමද ඒක කියන්නේ? I told you several times not to slam the door. ඔන්න තව දුරටත් මෙහෙම කියනවා. මං ඔයාට අනන්තවත් කියලා තියෙනවනේ දොර දඩස් ගාලා වහන්න එපා කියලා. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා. I told you umpteen times. Umpteen times. ඉතින් මගේ channel එකත් එක්ක මුල ඉඳන් රැඳිලා ඉන්න ඔයාට නම් මේවා අලුත් දේවල් නෙවෙයි. නමුත් යම් පිරිසකට මේක අලුත් වෙන්න පුළුවන්. ඒ නිසා නැවත මේකේ තේරුම කියන්නම්. umpteen times කියන එක අපි භාවිතා කරන්නේ බොහෝ වාර ගණනාවක්. Very many times. ඉතින් කතා බහේදී අපි කියනවා අනන්තවත් කියලා තියෙනවනේ. ඒ තරම්ම වාර ගණක් කියලා තියෙනවා. I told you umpteen times. මම ඔයාට අනන්තවත් කියලා තියෙනවා. මොකක්ද? Not to slam the door. Not to slam the door. දඩස් ගාලා දොර වහන්න එපා කියලා. ඉතින් මෙන්න මේ විදිහට වචනයක් හෝ යම් වාක්‍යාංශයක් හෝ අරගෙන මම දිනපතාම මේ විදිහට ඔයාට වීඩියෝ එවනවා. ඔයා කරන්න අවශ්‍ය වෙන්නේ හොඳට මේවා අධ්‍යයනය කරලා හොඳට පුහුණු වීම කරන්න. ඉතින් මේකෙන් ප්‍රයෝජනයක් ඔයා ලබා ගන්නවා නම් ඔයා අනිවාර්යයෙන්ම ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම අනිවාර්යයෙන්ම හිතවතුන් අතරේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙමනම් ඉක්මනින්ම ඊළඟ වීඩියෝවෙන් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. ඔයාට මගේ online classes, physical classes, ඒ වගේම residential classes වලට සම්බන්ධ වෙන්න පුළුවන්. Hi everyone, I am Shadi Premchandra, retired army officer. Today I thought to make a video like this to bring you an important message regarding English language. Because today we can't keep away from this language at all. We know nowadays how people are struggling to learn this language. Some people give up learning this language because of that effort. Sometimes they may not be able to find out a good English teacher. I also had a lot of problems then with this language. Although I spoke in English, I made so many grammatical mistakes. To overcome from this grammatical mistake, I needed to find out a good English teacher with proper instructions. If you join Saman Yapa classes, you can find all these opportunities. Through Mr. Saman Yapa's YouTube channel, coincidentally, I got a chance to view Major Premchandra's speech. After seeing it,
It made me to share some words about Mr. Saman Yapa. I am a teacher. Throughout my life, I participated in numerous English courses. Eventually, I was able to enhance my skills to this level with Mr. Yapa's guidance. The way of his teaching, articulate expression, pronunciation, dedication, motivation, and also his humbleness impressed me a lot. I can highly recommend him as one of the best teachers. Wish you all the best.